හරියටම ඉංග්‍රීසි මුල සිට සරලව. අයිබෝන් යාළුවනේ අද වීඩියෝ එකෙන් මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ parts of the body. අපේ ශරීරයේ අවයව. Birds 2 එහෙම නැත්නම් වචනමාලා පාඩම් යටතේ මාත් එක්ක එකතු වෙන්න ඔයාලා මාව subscribe කරලා නැත්නම් අදම එකතු වෙන්න. අපි බලමු එහෙනම් වචනමාලා යටතේ ශරීරයේ කොටස්. හොඳයි. head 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 කියන්නේ යාළුවනේ හිස. අපි සාමාන්‍ය වහරේදී ඔළුව කියනවා. හිස head. ඊළඟට ඔළුව ඇතුළේ තියෙන්නේ මොකද්ද මේ? මොලේට අපි කියන්නේ brain. brain මොලේ. අපේ මුහුණට අපි කියන්නේ face. face. ඊළඟට ගත්තොත් කම්බලට කියන්නේ අපි cheek කියලා. cheek. කම්බලට දෙකක් ගහන්න හිතනවා කියලා කියන්නේ cheek කම්බල. ඊළඟට අපේ කටට පල්ලෙහාන් අපි කොටසට අපි කියනවා නිකට. මේ නිකටට අපි ඉංග්‍රීසියෙන් කියන්නේ chin කියලා. chin නිකට. ඊළඟට හිසේ පවතින කෙස් hair hair. නළල කොටසට අපි කියනවා forehead. මෙතනදී for කියන වචනේ අපි ඉදිරිපස කියන තේරුමෙන් තමයි for කියන එක. ඔළුවේ ඉදිරිපස කොටස නළල forehead කියන්නේ නළල. ඊළඟට තව සරල වචනයක් කට කියන්නේ mouth කියලා. mouth. tooth කියන්නේ යාළුවනේ දත. අපිට මේක බහුවචන කරගන්න ඕන දත් කියලා කියන්න ඕන නම් අපි ඒක වචන බහුවචන පාඩමේදී කතා කරා වගේ මේ tooth කියන එක tooth කියලා s එකක් දාලා අපිට බහුවචන කරන්න බෑ. මොකද අපි කරන්නේ tooth කියන වචනේ බහුවචන කරන්න නම් අපිට අවශ්‍ය වෙන්නේ දත් කියලා ලියනවා නම් අපිට අවශ්‍ය වෙන්නේ teeth. tooth දත teeth කියවොත් දත්. ඊළඟට nose නාසය. අපි නැවත ඒ ටික කියවගෙන යමු. head හිස, brain මොළය, face මුහුණ, cheek කම්මුල, chin නිකට, hair හිසකෙස්, forehead නළල, mouth කට, tooth දත, nose නාසය. ඊළඟට eye කියන්නේ යාළුවනේ ඇස. ඒතකොට ඇස් දෙක නම් අපිට eyes කියන්න පුළුවන්. s එකක් දාන්න. මෙතනදී මේ eye කියන එක අපිට මතක තියාගන්න පුළුවන් විදිහක් තියෙන යාළුවනේ. S2 මැද නහය තියෙනවානේ. එතකොට I කියන එක අපි ලියුවොත් E Y E. හරි නම් E2 අපිට S2 වගේ මතක් කරගන්න පුළුවන්. S2 මැද නහය තියෙනවා. E2 මැද Y තියෙනවා. I කියන්නේ ඇස. ඊළඟට ear කියන්නේ කන. lip කියන තොලට තොල් දෙකක් තියෙනවා. අපිට මේ විදිහට අපිට පුළුවන් lips කියලා කියන්න. S අකුර දාලා lips. ඊළඟට දිවට යාළුවනේ කියන්නේ tongue. මේක අපි શબ્ද කරන්නේ tongue කියලා. ලියනකොට මතක තියාගන්න TONGUE. tongue කියලා කියන්නේ නැහැ. අපි අර කතා කරා වගේ මෙතනදී උච්චාරණය කරන්නේ අපි ඒක tongue කියලා. TONGUE උනාට tongue. දිව. ඊළඟට ඇහැට ඉහළින් තියෙන කොටස. ඇහි තියෙන කෙස් වගේ කොටසක් තියෙනවා. ඇහි බැමට කියන්නේ eye. ඇහැට eyeනේ. eyebrow. ඊළඟට jaw කියලා කියන්නේ යාළුවනේ හනුව. උඩ හනුව සහ යට හනුව විදිහට අපිට හනු දෙකක් තියෙනවා. ඒත් අපි සරලව කියනවා හක්ක කියලා. උඩ හක්ක කියලා. jaw කියන්නේ හනුව. chest කියන්නේ පපුව. neck බෙල්ලට කියන්නේ neck කියලා. ඊළඟට බෙල්ලට අපි මාල දානවානේ. මාලයට අපි එතකොට කියනවා necklace. necklace කියන එක හැදිලා තියෙන එතකොට බෙල්ලට දාන නිසා neck. ඒක මතක තියාගන්න පුළුවන් neck. අපි වාර්තා කරන තව වචන තමයි හදවත. හදවතේ තියෙන මොකද්ද? හදවත. heart. heart. stomach කියන්නේ බඩට. අපි කෑම යන්නේ බඩට. බඩ. නැත්නම් අපි මේකට කියනවා උදරය කියලා අපිට පාවිච්චි කරන්න පුළුවන්. බඩ කියලා තමයි අපි සාමාන්‍යයෙන් භාවිතා කරන්නේ. ඊළඟට back කියනවා පිටට. එහෙම නැත්නම් කොණ්ඩ කියලා කරන back. සාමාන්‍ය භාෂාවේ back කියනවා පිටිපස්ස backward පස්සට back පිටිපස්ස කියන එකනේ back.
අපිට ඒ විදිහට ඒක මතක තියාගන්න පුළුවන්. නැවත අපි වචන ටික කියාගෙන යමු. eye ඇස, ear කන, lip තොල, tongue දිව, eyebrow එහි බැම, jaw හනුව, chest පපුව, neck බෙල්ල, heart හදවත, stomach උදරය, back පිට. අපි තවදුරටත් බලුවොත් finger කියන්නේ යාළුවනේ අතේ ඇඟිලි. අතේ ඇඟිලි. මේකට කියනවා fingers. අතේ ඇඟිල්ල නම් finger බහුවචන කොට fingers. nail කියන්නේ නියපොත්තට. ඔය දෙක පාවිච්චි කරන්න පුළුවන් කකුලේ නියපොත්ත වලට වගේම අතේ නියපොත්ත වලටත් නියපොත්ත nail. nail cutter කියන අපි නියපොත්ත කපන කතරුවට nail cutter එක. නියපොත්ත කපන අපි පාවිච්චි කරන උපකරණ අපි කියන nail cutter. ඒක නියපොත්ත කපනය nail cutter. cut කියන්නේ කපන අපි දන්නවා. ඒක nail. thumb කියන්නේ යාළුවනේ මාපට ඇඟිල්ල. thumb කියන්නේ මහපට ඇඟිල්ලට. arm කියනවා අතේ ඉහළ බාහුවට. අපේ උරහිසේ ඉඳලා වැලමිට දක්වා ප්‍රදේශයට අපිට කියන්න පුළුවන් arm කියලා. ඊළඟට යන forearm කියනවා වැලමිටේ සිට මැණික් කටුව ප්‍රදේශයට ඒ අතර ප්‍රදේශයට. forearm arm forearm. for කියන්නේ අපි කතා කරා වගේ for ඉස්සරහා. forearm. shoulder කියන්නේ උරහිසට, elbow වැලමිට, අත්ලට අපි කියන්නේ ආයෝනේ palm කියනවා අත්ලට. wrist මැණික් කටුව අපි පාවිච්චි කරනවා දැන්. ඔරලෝසු wrist watch කියලා අපි කියනවා. wrist watch එකක් බඳින්න අපි watch එක පාවිච්චි කරන්නේ ඔරලෝසු. අතේ බඳින ඔරලෝසු අපි පාවිච්චි කරන්නේ බඳින්නේ wrist එකට මැණික් කටුවට. ඊළඟට අත ඇඟිලි සහ මේ අල්ල සහිත ප්‍රදේශයට අපි කියනවා hand අත. hip කියන්නේ යාළුවනේ උකුල. හොඳයි. ඒ වචන ටිකක් බලලා යමු. finger අතේ ඇඟිල්ල, nail නියපොත්ත, thumb මාපට ඇඟිල්ල, arm අතේ ඉහළ බාහුව, forearm අතේ පහළ බාහුව, shoulder උරහිස, elbow වැලමිට, palm අත්ල, wrist මැණික් කටුව, hand අත, hip උකුල්. ඊළඟට ගත්තොත් leg කියන්නේ යාළුවනේ කකුල. මේ කකුලට කියන්නේ leg කියලා. ඒතර අපිට කකුල් දෙකක් තියෙනවා legs. knee දන හිස. toe කියන යාළුවනේ කකුලේ ඇඟිලි වලට අපි කියන්නේ toes. කකුලේ ඇඟිල්ලක් නම් toe බහුවචනදී toes වෙනවා. අපි අතේ ඇඟිලි වලට කියන්නේ fingers කියලා, කකුලේ ඇඟිලි වලට කියන්නේ toes. toe කියන්නේ කකුලේ ඇඟිලි. එතකොට අපි කිව්වොත් කකුලේ ලොකු ඇඟිල්ල එහෙම නැත්නම් කකුලේ පවතින මහපට ඇඟිල්ලට අපි කියන්නේ big toe කියලා. big toe. ඉතින් අපිට toe කියන එක පාවිච්චි කරන්න පුළුවන්. ඊළඟ වලලු කර කකුලේ පහත අපි අඩියත් එක්ක සම්බන්ධ වෙන කොටස අපි කියනවා ankle. වලලු කර කොටසට කියනවා ankle. ඊළඟට අඩියට foot, යටිපතුල වලට එහෙම නැත්නම් පතුල වලට heel කියනවා. leg කකුල, knee දන හිස, toe කකුලේ ඇඟිල්ල, ankle වලලු කර, foot අඩිය, heel පතුල. හොඳයි යාළුවනේ. එහෙනම් අද වීඩියෝ එක තුළ අපි කතා කරා අපි ඉගෙන ගත්තා අපේ ඇඟේ ශරීරයේ අවයව ගැන. ශරීර කොටස් ගැන. අපිට සරලව අපිට අවශ්‍ය වෙන වචන තමයි අපි අද ඉගෙන ගත්තේ. එහෙමනම් හරියටම ඉංග්‍රීසි මුල සිට සරලව ඉගෙන ගන්න. මාත් එක්ක එකතු වෙන්න. මම ඉංග්‍රීසි YouTube නාලිකාවෙන් thank you.